ඔන්න ඔන්න අපේ සුදු බබා අලුත් ගෙදරට ගියා. දවසින් භාගයක් විතර මේ විදිහට ගිහිල්ලා හරිම තෙහෙට්ටුවෙන් හරිම අමාරුවෙන් වගේ තමයි එයා ඉන්නේ. මම නම් ගොඩක් බයෙන් හිටියේ එයා යනකම්ම. අලුත් ගෙදරට ආවොත්. කොහොම හරි එයා ඔන්න අලුත් ගෙදරට ගියා. බලමු කොහොමද එයා අලුත් ගෙදර පිළිගන්නේ කියලා. පොඩ දුර ඇවිල්ලා මේ සුදු මැණික චූටි දුව. තියන්න බලන්න බිම. දැන් පොඩ්ඩක් රෙස්ට් කරන්න ඇවිදලා. අපි බයෙන් හිටියට එයාට නම් ගානක්වත් නෑ වගේ. හරි පුරුදු තැනක් වගේ ඇවිදගෙන යන හැටි බලන්නකෝ. අලි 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 අලි. සුදු බෝලේ සුදු කොල්ලෝ. සුදු නෝනා සුදු නෝනා දැක්කේ නෑ තාම බල්ලව. දැඟලිල්ල. හරි හරි ආයෙ එන්න එන්න. ආ එන්න එන්න. ලිස්ස ලිස්ස එන්න. අප්පච්චි ඔයා වඩා ගන්න නැද්ද? ආ ලිස්ස ලිස්ස එන්න. ලිස්ස ලිස්ස එන්න. පොඩක් උස්ස. පස්ස පැත්ත උස්ස ගන්න බෑ. ආ එන්න. එයා ගොඩක් සතුටින්. ඇත්තටම මටත් ගොඩක් සතුටුයි. නංගි ඔයත් ඔයාටත් මම thanks කරනවා මේ මෙයාව ආදරෙන් බලා ගන්නවට. එහෙනම් පරිස්සමෙන් එයා බලා ගන්න. පැටියෝ ඔයත් පරිස්සමෙන් ඉන්න. ආයි දවසක පුළුවන් වෙච්ච දවසක අපිව බලන්නත් එන්න. බෝලේ. සුදු මණික. මේ බලන්නකෝ මේ ඕන ඕන වදි ඕන වදි. ඒ වයිතා. ටෆි ටෆි ටෆි.